ඒ පොඩි එකා ගෙදර තියාගන්න ගත්තු තීරණේ මගේ ජීවිතේ ගත්තු හරිම තීරණේ කියලා මට හිතෙනවා දුව. මං මොකක් හරි වැඩකට මිනිහෙක්ව තෝරගන්නකොට මං පොඩි ටෙස්ට් එකක් කළා. මං නෙවෙයි මගේ පුතාට ආදරය කරන, ඒ වගේම හොඳ ඉගෙන ගත්ත කෙනෙක්ව මගේ ලේලි කරගන්න. ලෙසන්දුවට තව අයියා කෙනෙක් ඉන්නවද? ඔව් මහත්තයා. අපිට මේකෙන් හොඳ බිස්නස් පාර්ට්නර්ස්ලා වෙන්න පුළුවන්. කැලේ සත්තුන්ට රජකම් කරන්නේ සිංහයා. හැබැයි සිංහ දේනුව පිටියට බහිනකල් විතරයි. කවුද සෝනා? මං පැන්සල උල් කරාම ඒක උල් වෙලාද බලන්න ඔහි කුරුටු ගහනවා. මහෂ කියන්නෙත් එහෙම කුරුටු ගාපු නම. මට මේ දැම්ම මිස්ටර් ශ්‍රීකාන්ත් අන්තිම අවුරුද්ද එකේ හැන්ඩල් කරපු ඉන්වෙස්ටිගේෂන්ස් වල ෆයිල් ටික ඕනේ. එතකොට ඔය ලියෝ කියන මිනිහා මාෂා කතාවට සම්බන්ධ වෙන්නේ කොහොමද? වැරදි තැන වැරදි වෙලාවක ඉඳීමේ අනිසි ප්‍රතිඵලයක්. මට නීතියෙන් පිට පැනලා පුරුද්දක් නෑ. කවුද මාෂා කියන්නේ?